සාරී එක දකින්න නැති කියලා දැනටමත් මොකද මම Facebook එකේ TikTok එකේ මගේ මේ සාරී එකේ පික්චර්ස් අප්ලෝඩ් කරලා තිබුණා. සාරී එකත් ඇඳලා මම ගත්ත පික්චර්ස්. ඉතින් ඒ නිසා මම හිතනවා එකෙන් ඔයගලන් දකින්න නැති කියලා ගොඩක් දෙනෙක්. ඉතින් දැන් කියන්නම් මගේ සාරී එකේ කතාව. ඉතින් මට සාරී එකක් ගන්න ඕන වුණා. මට ඒ කාලෙදි ලොකු වියදමක් දරන්න බැරි වුණා සාරී එක වෙනුවෙන්. ඉතින් ඒ නිසා මම හිතුවා අඩු මුදලකට කොහොමද සාරී එකක් කරගන්න කියලා. ඉතින් එතනදී මට හිතුණා මේ විදිහට ෆැබ්‍රික් එක අරගෙන මැටීරියල් එක අරගෙන ඒකට මේ වගේ පොඩි බෝඩ් එකක් දාලා ඒ වගේ කරගන්න ඕනේ කියලා. ඉතින් මම මුලින්ම පෙටා වලට ගියා. මේක කරගන්න පෙටාම යන්න ඕනේ නැහැ. ඉතින් මේක ජෝර්ජට් වර්ගයක්. මේකේ හොඳට මතක තියාගන්න මම ගත්තේ 45 පළල. ඉතින් අපිට 60 පළල උනත් ගන්න පුළුවන්. නමුත් සාරී එකකට අපි සාමාන්‍යයෙන් ගන්න 45 පළල. ඉතින් ඔයා ගොඩක් උස මහත කෙනෙක් නම් ඔයාට 60 පළල අරගෙන ඔයාට ඕන ප්‍රමාණයට හදාගන්න පුළුවන්. මොකද ගොඩක් උස අය ඉන්නවා. ඒගොල්ලන්ට සාරීස් ගද්දී ලොකු ප්‍රශ්න වලට මුහුණ දෙන්න වෙනවා. ඉතින් එහෙම කෙනෙක්ට පුළුවන් 60 පළලින් ෆැබ්‍රික් අරගෙන කපලා හදාගන්න. ඉතින් අනෙක් කාරණාව තමයි එතනදී මට තිබ්බ ගැටලුවක් තමයි කොහොමද මේ සාරී එක මගේ ජැකට් එකේ විදිහට ඔයගලන් ජැකට් එක දැකලා ඉතින් මම සයිඩ් එකෙන් ෆොටෝ එකක් දාන්නම්. ජැකට් එකට කොහොමද මේකේ බෝඩ් එකක් හදාගෙන ඒක මැච් කරගන්නේ කියලා. එතනදී මම පර්ල් බෝඩ් එකක් බලන්න ගියා. මං ගාව දැන් තිබ්බ මං ඔයගලන්ට ඒක වීඩියෝ ෆොටෝ එකක් දාන්නම්. ඉතින් මේ පර්ල් බෝඩ් එක මට මතක හැටියට 150ක් වුණා යාරයක්. ඉතින් මේ සාරී එකකට යාර 9මාරක් ඕන වෙනවා. සාමාන්‍යයෙන් අපිට ඕන ප්‍රමාණය කරගන්න මේකෙන් 9මාරක් 10ක් වගේ ඕන වෙනවා. ඉතින් අපි අර 150 ගානේ දීලා ඒ බෝඩ් එකක් ගත්තොත් අපි සාරේට මට සාරේට ගිය වියදමට වඩා වියදමක් ඒකට යනවා. ඒ නිසා මම හිතුවා මේ සිම්පල් බෝඩ් එකක් ගන්න. මේක නම් යාරයක් රුපියල් 50ක් 40ක් වගේ උනේ මට හරියට මතක නැහැ. මම ඊට පස්සේ කරේ ඒකටම හරියන විදිහට මෙන්න පොඩි පර්ල් එක මේ හාෆ් පර්ල් එක ගත්තා. ඉතින් මේ හාෆ් පර්ල් එකේ හොඳ පර්ල් එක තියෙනවා බ්‍රයිඩල් සාරීස් වලට කරන විදිහට මේ පර්ල් එක මේක ප්ලාස්ටික් නේ. අනෙක් පර්ල් එක ප්ලාස්ටික් නෙවෙයි. මේකෙත් මම ගත්තේ සාමාන්‍ය ගොඩක් මිලකට නෙවෙයි සාමාන්‍ය මිලකට තියෙන පර්ල් එක තමයි මෙතනදී මම තෝරගත්තේ. ඉතින් මම මේ කියන්නේ ඔයගලන් බජට්ම සාරී එකක් කරගන්න ඕන කොහොමද කරගන්න ඕනේ කියලා. ඔයගලන් දැන් මේ ෆැබ්‍රික් දකින්න නැති කොහොමද මම කලින් කරපු වීඩියෝ එක ඔයගලන් දැක්කනම් ඉතින් මේ තමයි මම සාරී එක හදා ගන්න ගත්ත ජැකට් පීස් එක. මේක තමයි සාරී එකට ගත්ත කොටස. එතකොට මේ තියෙන්නේ මම සාරී එකට බෝඩ් එකට ගත්තු රේන්දය. ඉතින් ඒක වර්ක් කරගන්න මේ විදිහට මම හාෆ් පර්ල් එක අරගෙන තියෙනවා. ඒත් එක්කම මම B600 කියන ග්ලෝ එක ගත්තා මේ පර්ල්ස් වලට ඕනේ නිසා. මම මෙතනදී ඔයගලන්ට කියන්න ඕනේ මම මේ ෆැබ්‍රික් එක අරගෙන සෙල්වේජ් එක පැත්තෙන් කපලා නවලා මැහුවා අඟල් කාලක විතර වාටියක්. ඒකට හේතුව තමයි මේකේ සෙල්වේජ් එක ටිකක් ඝනකම වැඩි. ඒ නිසා රේන්දයත් ඇල්ලුවාට පස්සේ ගොඩක් ඝනකම වුණාම කැත වෙයි කියලා හිතලා මම මෙතනින් කපලා අයින් කරා. නමුත් ඔයා මහන සාරිය නැත්නම් ඔයා ගන්න ෆැබ්‍රික් එක 45 පළල අරගෙන සෙල්වේජ් එකෙන් කපලා අයින් කරන්නත් එපා. මොකද සමහරවිට නූල් ඇදිලා යන්න පුළුවන්. ඒ නිසා කපන්න නැතුව ඒකම නවලා ආඩ බෝඩ් එකත් අල්ල ගන්න පුළුවන්. ඉතින් කලින් කිව්වා වගේ මම මෙතන සෙල්වේජ් එකෙන් කපලා අයින් කරේ මම කලින් කියපු හේතුව නිසා. ඉතින් ඔයගලන්ටත් අදහසක් ගන්න එක්ක මේ පුංචි වීඩියෝ එක කරන්න මම හිතුවා.
ඉතින් මේ විදිහට තමයි මම අඩු මුදලකින් ලස්සන සාරියක් හදාගත්තේ. ඉතින් අලුත් දවසක අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. හැමෝටම ස්තුතියි.